තරුණයන් විදිහට අපිට සමාජයට කියන්න බොහොම කරුණු කාරණා තියෙනවා. ඒක කොහොමද රූපමාද්යෙන් කෙටි චිත්‍රපටයකට නාගලා කියන්නේ කියන කාරණාව ඉතාම වැදගත්. ඒ වගේම සමාජයේ පවතින දුර්වලකම්, එකමුතු බව හෝ වටිනාකම් මේ දේවල් කොහොමද අපිට කෙටි චිත්‍රපට නිර්මාණකරුවන් විදිහට තියෙන තොරතුරු කොහොමද රූපමාද්යයට නගන්නේ කියන කාරණාව ඇත්තටම ඉගෙනීමකින් තොරව කරන්න අමාරු වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී අපිට මේ වර්ක්ෂොප් එක හරහා මේ වැඩමුළුව හරහා කොහොමද අපි රූපමාද්යෙන් සිද්ධීන් තොරතුරු ගොඩනගන්නේ, ඒක කොහොමද ප්‍රේක්ෂකයා වෙත ගෙනියන්නේ කොහොමද කියන කාරණාව ඇත්තටම අපිට මෙහිදී ඉගෙන ගන්න ලැබුණා.